චූටි මචං ඈ මට සමා වෙන්න. සමා වෙන්න ඒ මොකටද? මේකට. ඒ මොකද්ද? තාත්තේ මොකද්ද කරපු හැටි? තාත්තේ අඬ එපා, ඔහොම ඉන්න. අපිව දාලා යන්න එපා. අයියෝ. එයා මට ආයෙත් එහෙම කරයි කියලා මං හිතුවේ නෑ. කිසිම ගානක් නැතුව දාලා ගියානේ. ආයෙ සැරයක්. අනේ මේ අහනව ළමයා, ඔයා ඔයාටම වරද පටව ගන්න එපා. වික් හින්දා තමයි අපි සේරටම මෙතන ලගින්න සිද්ධ වුණේ. එයා ඕනම වැඩක් අතරමඟ දාලා යනවා පුතා බලන්න ඕන වුණාම. එහෙම ගියාට කවදාවත් ඈව හම්බෙලා තිබුණේ නෑ. පුතා ඉන්න ගෙදර ළඟ තියෙන ගහක් උඩට වෙලා මෙයා හැමදාම බලාගෙන ඉඳලා තියෙනවා. එයා ගහේ ලකුණු කරාලු. ආව්. එයා එතනට ගිය හැම දවසක්ම. අනේ නිකන් ඉන්න ඕක බොරුවක් අනේ. කොයිද මුකුත් නෑනේ. ඒකත් බොරුවක්. ඒ කියන්නේ ඇවිල්ලා මම ලොකු වෙන දිහා බලන් ඉඳලා.